අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ මොබිටෙල් වෙතින් රුපියල් 222ට මාසයක් සඳහා ලබා දීලා තියෙන GB 25 work and learn package එක ඇක්ටිවේට් කරන්නේ කොහොමද කියලා. මේ පැකේජ් එක ඇක්ටිවේට් කරලා ඔයාලට Zoom, Teams, Office app පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්නේ කියලා. දැන් ඔයා මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ කීපෑඩ් එකට යන්න. දැන් ඔයා මෙතන #170 හැෂ් කියන අංකය ටයිප් කරන්න. ඊට පස්සේ ඔයා පල්ලෙහා තියෙන මොබයිල් අයිකන් එක ටච් කරන්න. දැන් ඔයාට 9 වෙනියට බලා ගන්න පුළුවන් අද කියලා තියෙනවා. දැන් ඔයා මෙතන අංක 9 ටයිප් කරලා දකුණු පැත්තේ තියෙන සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට 4 වෙනියට බලා ගන්න පුළුවන් work and learn plans කියලා තියෙනවා. දැන් ඔයා මෙතන අංක 4 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට පළවෙනියට බලා ගන්න පුළුවන් GB 25 work and learn package එක. දැන් ඔයා මෙතන අංක 1 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට පළවෙනියට බලා ගන්න පුළුවන් ඉන්ෆර්මේෂන් කියලා තියෙනවා. දැන් ඔයා අංක 1 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට රුපියල් 222 work and learn package එක බලා ගන්න පුළුවන්. ඔයාට මේකෙන් GB 25ක් anytime data ලැබෙනවා. ඉතින් ඔයාට මේක මාසයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට මේ පැකේජ් එක යොදා ගන්න පුළුවන් Zoom, Office, Teams app වලට විතරයි. ඉතින් ඔයා මේ පැකේජ් එක පාවිච්චි කරලා තියෙන කෙනෙක් නම් එහෙම නැත්නම් මේ පැකේජ් එක ගැන මොකක් හරි දෙයක් දන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. මේ පැකේජ් එක ඇක්ටිවේට් කරන් ඉන්න අයට ඒක ගොඩක් වැදගත් වෙයි. ඉතින් දැන් ඔයා මෙතනින් බැක් වෙන්න අංක 1 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයා පැකේජ් එක ඇක්ටිවේට් කරනවා නම් මෙතන අංක 2 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. ඉතින් මොබිටෙල් සමාගමෙන් මේ පැකේජ් වල මිල ගණන් වෙනස් කරේ නැත්නම් මේ පැකේජ් එකට එන පියවර වෙනස් කරේ නැත්නම් ඔයාට ඉදිරියටත් මේ විදිහටම මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ වෙලාවේ මගේ මොබිටෙල් ගිණුමේ මේ පැකේජ් එකට අවශ්‍ය මුදල් ප්‍රමාණය නැති නිසා. ඉතින් ඔයාට මේකට අවශ්‍ය මුදල් ප්‍රමාණය රීලෝඩ් කරලා හරි එහෙම නැත්නම් කාඩ් දාලා හරි ඔයාට මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ පැකේජ් රජයේ බදු ඇතුළත්ව තමයි ඇක්ටිවේට් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාට work and learn package එක ඇක්ටිවේට් කරන ආකාරය පිළිබඳව හොඳ අවබෝධයක් ලැබුණා නම් මේ වගේ වීඩියෝ ඉදිරියටත් බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයා bell icon එකෙත් ඕල් දුන්නොත් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයාගේ ෆෝන් එකට ඒ වෙලාවෙම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් ඔයා ඉදිරියට බලාපොරොත්තු වෙන්නේ මොන වගේ වීඩියෝද කියලාත් කමෙන්ට් කරන්න. වීඩියෝ එක දැක්ක හොඳ නරක අඩුපාඩු ඕනම අදහසක් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ වැදගත් වීඩියෝ ගොඩක් මගේ channel එකේ කරලා තියෙනවා. ඔයාට ඒ වීඩියෝත් මගේ channel එකට ගියොත් නරඹන්න පුළුවන්. ඉතින් මේ ගැන දන්නේ නැති ඔයාගේ යහළුවන් අතරෙත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකකුත් දාගෙන යන්න. අපි මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් තවත් අලුත් දවසක හමු වෙමු. එතකන් ඔයා පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.